Welcome to Subash Guy Tech channel. Today I am going to show you how to remove password from PDF. දැන් සියලු දෙනාම සුභාස් ගයි ටෙක් channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් ගෙනාව ඉතාම වැදගත් වීඩියෝවක්. මේ වීඩියෝ කුඩා වුණාට මම හිතනවා කොට දෙනකොට වැදගත් වීඩියෝවක් වෙයි කියලා. මම මේ වීඩියෝ එක කියලා දෙන්න යන්නේ කොහොමද PDF ෆයිල් එකකට පාස්වර්ඩ් එකක් දාගන්නේ. ඒ වගේම PDF ෆයිල් එකේ තියෙන පාස්වර්ඩ් එක අමතක නම් කොහොමද ඒක ඕපන් කරගන්නේ කියලා. මේ සඳහා මම පාවිච්චි කරන්නේ ඔන්ලයින් සයිට් එකේ තියෙන ටූල් වගේක්. ඉතින් ඔයගලන්ට මම කියලා දෙන්නම් කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මගේ තියෙන මේ PDF ෆයිල් එක දැන් මම මේ විදිහට ඕපන් කරනවා. ඒක මේ විදිහට කරදරයක් නැතුව කරගන්න පුළුවන්. ඉතින් මම දැන් යන්නේ මේකට පාස්වර්ඩ් එකක් කොහොමද දාන්නේ කියලා. ඔයගොල්ලන්ගේ බ්‍රවුසර් එකට මේ විදිහට ගිහලා මෙතන I love PDF කියන සයිට් එකට ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ගිහලා ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙනවා protect PDF කියලා tool එක. මේකෙන් පුළුවන් අපිට අපේ PDF ෆයිල් එක protect කරගන්න. මේක එකපාරක් ක්ලික් කරලා select PDF ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ PDF ෆයිල් එක මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගන්න. අප්ලෝඩ් කරගත්තට පස්සේ මෙතන පාස්වර්ඩ් එකක් දෙන්න ඔයගොල්ලෝ කැමති පාස්වර්ඩ් එකක් දීලා protect PDF කියන එක ක්ලික් කරලා මේක ප්‍රොසෙස් වුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් download protected PDF කියන එක මෙන්න මේ විදිහට දෙන්න. දැන් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ download folder එකට ගිහිල්ලා මෙන්න මේ PDF ෆයිල් එක open කරලා බලන්න. ඒකට password එකක් ඉල්ලනවා. ඉතින් ඔයගලන්ට ඔයගොල්ලෝ දුන්න password එක දීලා මේක open කරගන්න පුළුවන්. ඉතින් අපි හිතමු ඔයගලන්ට මේ password එක අමතකයි කියලා. එහෙනම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට නැවතත් මේ ඔන්ලයින් සයිට් එකට මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙතනින් ඔයගලන්ට පුළුවන් මෙතන ක්ලික් කරලා home යන්න. home එකට ගිහිල්ලා මෙතන තියෙනවා unlock PDF කියන option එක. මේක ක්ලික් කරලා ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ protected file එක මෙතනින් select කරලා upload කරගන්න. මේ තියෙන්නේ මම download කරගත්තු protected file එක. දැන් මේක මේ විදිහට select කරලා upload කරගන්න. process වෙන්න මෙතන තියෙනවා unlock PDF කියන එක click කරගන්න. දැන් මේක මේ විදිහට process වුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් download unlock PDF කියන එක click කරලා මේක ඔයගොල්ලන්ගේ download folder එකට download කරගන්න. දැන් ඔයගොල්ලෝ නැවතත් ඔයගොල්ලන්ගේ download folder එකට ගිහිල්ලා මෙතන refresh කරලා බලන්න. ඉතින් මෙතන තියෙනවා ඔයගොල්ලෝ download කරගත්තු PDF ෆයිල් එක unlock කියලා. ඔයගොල්ලන්ට පුළුවන් මේක ක්ලික් කරලා බලන්න. ඒ ඔයගොල්ලෝ PDF ෆයිල් එක කිසි කරදරයක් නැතුව unlock වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා සියලු දෙනාටම මේ වීඩියෝ එක ඉතාම වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ වෙන විට මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comments කරන්න, share කරන්න කියලා ඉල්ලා සිටිනවා. සියලු දෙනාටම සුබ දවසක්. ජය වේවා.